සතුට සැනසුම පිරි වාසනාවන්ත දවසක්. සෙනෙහබර ඔයාලා හැමෝටම මේ ලස්සන හැන්දෑවේ අපි අද එකතු වුණේ පළතුරක් විදියට කෑමට ගත්තත් බීමක් විදියට හදාගන්න උත්සාහ නොකරන පළතුරකින් රස බීමක් හදන්න. එන්නකො එහෙනම් වරක වලින් ජූස් එකක් හදන්න. අපි මුලින්ම වරක පුංචි පුංචි කෑලි වලට කපා ගමුකෝ. පළතුරක් විදියට ආහාරයට ගන්න අතරෙම මේ වගේ ජූස් එකකුත් හදලා බලන්නකෝ. උණුසුම් හැන්දෑවලට හොඳට ගැලපෙනවා. කපාගත්ත වරක ටික බ්ලෙන්ඩර් කප් එකට දාලා ඒකට ගම්මිරිස් කුඩු ටිකක්, සීනි ටිකක්, අයිස් කියුබ් කීපයක්, ලුණු චුට්ටකුත් එකතු කරගමුකෝ. ඊට පස්සේ වතුරත් එකතු කරලා හොඳින් බ්ලෙන්ඩ් කරගමු. වරකවල ප්‍රෝටීන්, විටමින්, මේද, යකඩ, කැල්සියම් වගේ පෝෂ්‍ය පදාර්ථ ගොඩක් අඩංගුයි. ඔන්න අපේ රසම රස වරක ජූස් එක ලෑස්ති. එහෙනම් ගිහින් එනකම් සතුටින් පරිස්සමින් ඉන්න.